24 එකෙන් අපි මේ පෙන්වන්නේ ඔයගොල්ලන්ට Viva Elite car එක. ඇත්තටම ලංකාවේ විශේෂ ජනප්‍රිය වාහනයක්. දැන් මේ වාහනේ පරණ. දැන් මේ කස්ටමර් අපිට ෆුල් පේන්ට් එකට තමයි මේ වාහනේ ඇතුළත් කරේ. ඒකේ ඉන්ෂුරන්ස් ක්ලේම් එකකුත් ගියා. අපි ඔක පෙන්වන්නේ මේක පේන්ට් කරලා තියෙන එක මේක සිල්වර් පාට වාහනයක්. මේක සාමාන්‍යයෙන් අපිට පේන්ට් කරන්න දවස් 6ක වගේ කාලයක් තමයි මේකේ රිපෙයාර් කරලා මේකට අපිට කාලය ගියේ. ඉතින් ඔයගොල්ලන්ට අපි මේ පෙන්වන්නේ මේක පේන්ට් කරලා තියෙන විදිය. මේක පේන්ට් බූත් එක ඇතුලේ තියෙන ගමන්මයි අපි මේ දැන් ඔයගොල්ලන්ට පෙන්වන්නේ. දැන් මේක අපි එළියට අරගෙන ෆික්ස් කරලා අපි මේක හෙට වෙද්දි කස්ටමර්ට බාර දෙන්න ඕන. ඉතින් ඔයගොල්ලෝ ගාවත් මේ වගේ Viva Elite cars තියෙනවා නම් අපි ගාවට ගෙනලා දෙන්න, අපි වගකීමක් ඇතුව ඔයගොල්ලන්ට පේන්ට් කරලා දෙන්නම් ලස්සනට.